මේක ඇත්තටම මේ වගාව ගැන කෙටියෙන්ම කියනවා නම් මේකට හුඟක් අය කියන්නේ සෝජාන් ක්‍රමය කියලා. මේක මැලේසියාවේ ඉන්දුනීසියාවේ වගා ක්‍රමයක් කියලා තමයි කියන්නේ. හැබැයි මගේ යෝජනාව මේක ශ්‍රී ලංකාවේ වගා ක්‍රමයක්. ඒකට හේතුව තමයි අපි කවුරුත් දන්නවා අපි පුංචි කාලේ අපේ ආත්තම්මල සීයලා අපේ ගංගොල කුඹුරේ වේලියොල තමයි එළවලු වැව්වේ. ඉතින් අපේ වේල්ල විදියටම මෙයාලා වතුර අඩි 14ක් 15ට වතුර නිරියක් හදලා ඒක ගොඩ දාලා අඩි 15ක් 12ක් පළලට ඒකේ එළවලු වගා කරලා තියෙනවා. ඒකේ පළතුරු වබලා තියෙනවා. ඒක ගස් ලබු පොල් කුන්දිරා තැඹිලි කපලා මේ වගේ බෝට්ටු වලින් ගෙනන් දෙලා විශාල ආදායමක් ලැබෙන මේ රටේ කෘෂිකර්මයේ 85%ක්ම සෝජාන් ක්‍රමයට තමයි මැලේසියාව වගේ වගා කරන්නේ. හැබැයි මේක අපේ ක්‍රමයක්. යාලා කොපි කරලා තියෙන නමුත් අපි අද කියනවා මේක මැලේසියන් ක්‍රමයක් කියලා. දැන් මේ වගා ක්‍රමයේ වැදගත්ම සාධකේ මම කිව්වා මේක වතුර උඩ හදින්නේ. මේ වතුර රාත්‍රී කාලයේදී රෑ 10 11 12 වෙනකන් රත් වෙලා තියෙනවා. පොළව රත් වෙනවා. මේ රත් වීම තුලින් අපේ අස්වැන්න වැඩි. සත්තුන්ගේ හානි ඉල්මැස්සගේම හානි සම්පූර්ණ ඇත්තෙම නැහැ. ඒක නිසා තමයි මේ වගාවේ සාර්ථකත්වයේ මූලිකම සාර්ථකත්වය. ඒ වගේම තමයි මේ වගා ක්‍රමයේදී අපට 1ට 3ක විතර අස්වැන්නක් ගන්න පුළුවන්. ඊට හේතුවත් උඩිනුත්ත්ත් වෙනවා යටිනුත්ත්ත් වෙනවා. අවශ්‍ය වෙලාවට කූල් එක තියෙනවා. ඉතින් ඒ වගේ ප්‍රායෝගික දේවල් එක්ක මේ මෙතන වගා කරන්න බැරි ස්ථානය. මේ හරියට කරිදී එනවා. එතකොට ඒ වගේම අවුරුදු 45ක් 50ක් අපි ඉපදුනාට පස්සේ මේ කුඹුරු ආය සම්පූර්ණ පුරන් වෙලා ලංකාවේ මේ වගේ කුඹුරු ආය මං හිතන්නේ සිය ගණනක් තියෙනවා. අක්කර ලක්ෂ ගණනක් තියෙනවා. හෙක්ටයාර ලක්ෂ ගණනක් තියෙනවා. ඉතින් අපිට කාටවත් පුළුවනි ඉතාලම අඩු වියදමකින් Tamanට මේ වගේ අක්කර 4 5ක ලොකු ගොවිපලක් නෙමෙයි පර්චස් 40ක අක්කරයක පොඩි ගොවිපලක් කරන අක්කරයක පොඩි ගොවිපලක් කරගත්තොත් ඕනම කෙනෙකුට මාස 3කදී ලක්ෂ 10ක් 12ක සුද්ධ ආදායමක් ලබන්න තුන පොඩි හානි වුණත් පොඩි ප්‍රශ්න වුණත් මේ බණ්ඩක්කා වගාව මේ බණ්ඩක්කා වගාව අපේ මීටර 240ක් දිගට තියෙනවා अब बंडक गलिन मेतन बंडक गुंदाकट वैडिया वगा कल तीन पंदर इतिंग एतर मे हरत की बंडक वर्गे तम वगा कल तीन अब मेकटर विचित्र वैरस एंडने मेके दवसर दवस पड़दावण को अड़ूवेन्न खर प्रमाण वेवेनो एतर मे बंडक वगा भी विशेषतम अब मे वगे तेंगल वत्गति वेड तेंगल एक वत्र वेस वेडिकाल अब हितवल आदाय मग्गण भोगिया एक मंगिता बंडक वगा ओडमकन तौरगन आर्थिक भोग्या पशेन हुद लाभदायी भोग्या मे प्रदेश वगाकन पट अतर मेद्यून दी उड़ापेत्ते रुपया हेटट हेत्ट के विलावे मे तुगमील रुपया सी एक विस्साई एक विलंदपोले अभी भी कुंडो मेतन रुपया लेकिन विसीप हटती हट इतर गो पारी भोग तुंगक मलाभाई अपटा लोक प्रोफिट हेतर मंगिता मे पेला ओणमकन इकमंट कैने मंगिता मे वगे एक कैल की मे मस दिखमारक तुनक वगे तुत लक्ष एक हमारक देख वगे लाभे अक्ल बंड पुलवा मे वगे बंडक वगा तेक तव अतुभोगे मे वगे वगा करो मेकट अभी गियाने फटितट्टु क्रमे मत हदपु कुकुल गोईपला मे कुकुल गोईपले विशेषत्यतमाई अभी मे मृदीय जलाशयट मृदीयमश्वगाव करण मे वतुरे अभी मालुवर्ग तुनाकिनो कैटला दहदाह तिलापिया मसंबिका दहदाह रोहु दहदाह पेट वशिंदाल इपट मे मालुवर्धने मेलट आहार अवश्य ये आहार अवश्यता मत तमें अभी मे पटुतट क्रमेट मे कुकुल कूड़वादलती मालुंगे उड़ मेह महदन वटकिनो अतिशूष्म क्रमे किल यतकोट मेक विशेषत्व दिख तुनाती नो इक्तमे मे कुकुलुंगे अपद्रव्य वतुरट वेटेनो मे वत्ूर हेदनम एलगी मे एलगी मे इन मालुवर्ग आश्वास प्रश्वास कन्नकोट मालुवा शरीरगत विनम शरीरगत वीम तुन याव वर्धने विनो विशाल सामान्य तिलापिया मालुवेक मस तुण हत्रकियान किलो हेक विशाल विनो रोहु किलो पहाया लोकवेनो कैटला सामान्य किलो एक हमार दिखा लोकवेनो किलो दहाय दुलाह लोकन मालु तीनम अब मेकट प्रधानम हेतु तम मे एलगी वर्धने इकोट पटितट्टु मत कुकुल्लु हदने के तवत् विशेषत्यनम अपने कुकुलू सी अद्दाण पुलवा कूड़े सी अद्द सी पण हद्दाण पुलवा वेडि कुकुलू प्रमाण किकिलियो प्रमाण कपट दाण पुलवनी इतोक अपट तीन वास्यतम वेडि पोड़ बीम कि वेडि बितर प्रमाण लबागान पुलवा लेड रोग हेदन के सीट असूपागिंग इतर अडू इति अभी मिथन हदने गम कुकुलू देशीय कुकुलू इत मे आ किकिलियो इन्े इकोट यलागे बितर अरवागेम अपट लभनमा एतम एट आसन्नोम लभनमा एवगेम इति अपे अवश्यताव मे कुशिकार्मिक गोईपलाकना समोदान गोईपलाकना अवश्यम दे अक्के ओणमकिन विशाल लाभ अग्गण पुलवांग
මේ වගේ ජලයක් උඩ එළවලු වගා කරලා ඊට පස්සේ ජලයෙන් ප්‍රයෝජනට අරගෙන ඒකේ කුකුල්ලු හදලා මේක එකකින් නෙමෙයි ක්‍රම 3-4 කින් අපට මුදලක් ලැබෙන්නේ ආර්ථිකමය වාසියක් වෙනවා. ඉතින් හොඳ ආර්ථික වාසියක් ඒක දවස ගානෙම ගම්බිත්තරයක මිලට අපි කොළමේ ඉතුරු වෙන කොළමේකට දෙනවා. ඒකට කෑම ටික දෙනවා. ඒකට ඒකෙන් අපිට ගම්බිත්තරයක් වගේම මේ බිත්තරේ හොඳට කහපාටට හොඳට තියෙනවා වෙළඳ පොළට දෙන්න පුළුවනි. ඒක නිසා මම හිතන්නේ මේක රටේ ව්‍යාප්ත කරන්න හොඳයි. ඉන්දියාවේ අඩුම මිලට බිත්තර දෙන්නේ මෙවැනි ක්‍රම පටිතට්ටු ක්‍රමේ මත හදන එක. ඒර බොක්ස් වල පෙට්ටි වල හදන මේ වගේ ක්‍රම භාවිතා කරලා තමයි යාළ වැඩි අඩුම මිලකට බිත්තරයක් දෙන්නේ. මං දැන් ඔයාලට කියලා දෙන්නම් මේක වගා කරේ අපි කොහොමද කියන එක. මේ වගාව අපි සම්පූර්ණම තාක්ෂණයේ අවශ්‍ය දේවල් ಉಪಯೋಗي කරගෙන අපේ පැරණි කෘෂි කර්මාන්තයට අනුව තමයි වගා කරලා තියෙන්නේ. අපි මේක වගා කරන්න තෝරගත්ත ඔක්තෝබර් මාසේ. ඒකට පළවෙනි හේතුව ගැන මේ රටේ හුඟක් මිනිස්සු ඔක්තෝබර් මාසේ ලෝල් වගා කරන්නේ නැහැ. වැස්ස වැඩි, සත්තුන්ගේ හානිය වැඩි කියලා කියනවා. එතකොට අපි දන්නවා ඔක්තෝබර් මාසේ වගා කරන ලෝල් වලට විශාල ඉල්ලුමක් දෙනවා. इतिहास वैडिम पिपिंज किलो मैं हिता मैं सरता मैं तुगमिले कैसे विसर गए एम कबदा वचन अभी यदास अटसी दिदा दिदास पंच पिपिंज किलो कैडुआ एक अभी अभी दखपुदे अपे प्रधान आदाय मार्ग प्रधान बीदर मुदल इतने अपट लगुना अभी ओणम वगा वक्रदी ए वगा वेंग अपट को लाभ आगे अभी कोहमद लाभ गाने दडी दंगा किलो मिल कालट हई हिटवण इक हटेम मिनसुलेलो वगा करना एक कलियुक्त इलोल हूंगा लाभ काले कटेलो हिटवट पास हूंगा किलावट आयत मस देखा हमारा कहना हूंगा मिलना यह लंका भी अवृद्ध गान मिल दर्शन एक विलंदा मत जीवत्न अभी दंडवा मेरा टेलोल मिले अन्न कोई कालट इलोल लाभ कोई कालट इध अन्न एव बल्ल मई अभी दीवन विन मनुष्य वश ओण मैं दीवन विन वशन दीवन विन वश प्रधान कर्तव्य मई अवबोधि वेटगिरी तकाली वगावे मे एतर फल तुंसिया खारसिया कगा करे सांपल लेखा अभी मेक सार्थक बड़ा अभी हितोटत हतट गुणे की सार्थ गुण इतम असन लीगेंट मे बतुर वेडिंग वल एक तेत मेमेम हितोट तनि कर्म वर्षापतने हम वेस तुन हर यटवेन गंट वेस इतना अभी बेलवा टक्काली वगाकर अलुत्क्रम अभी ये क्रमेट समय मेक वगाकल तीन इतम सार्थक एक हर अभी मेम हितवल तीन कोम पिटू अक् पसे अड़ी अक्सला अभी वेलीपोड वेली दी पसपोडन उड़े फिरे हुआ पूर्वल तम अभी गाहक पहले देगा किसी में मेस हुए इत पास पायन खाले में अभी गस वेटेन रिया वेटा एवती है मुड़े एदगा इत दूंगा किसी में मेस मुकुंद मंगिता इतम सार्थ को ना वेडे उड़ी पलवे वियली काले दी अपट हर वही काले दी हट वियली अक्वा यार वियली काले दी तेज गति अभी गस वाल हेमतने मुड़े दिल तीन मंगिता मे क्रमे हरम सार्थ क्रमे अट्ठाली बगा දැන් මම හිනිදුම් පත්තුවේ මෙතන කිලෝමීටර් 40-50 කැලයක් මැද ලංකාවේ පර්චේස් එකක්වත් නැතුව මහ පොළවේ ඉපදිච්ච මිනිස්සේ. ඉතින් අපි අප සාමාන්‍ය පෙළකල උසස් පෙළ කරනකොට ගොවි පලක් කරා. ඒ පරම කුණු වෙන අක්කරයක් විතර වගා කළා. ඊට පස්සේ මං හිතන්නේ ජාතික රූපවාහිනියේ පළවෙනි ගෙවත් අපි පටන් ගත්තා 2004. ඊට පස්සේ ජාතික රෝයල් කොලෙජ් එකේ ලංකාවේ හොඳම ගොවි පල කළා. අපි ලංකාව වටේම වවන්න පටන් ගත්තා. ඒ අතරේ අපි අක්කර ගණන් වැව්වා. ඊට පස්සේ අපි මිලියන ගණන් හම්බ කරා. ඒකෙන් අක්කර 100 ගණන් අපි මිලට ගත්තා. අරගෙන වගා කරා. ඒ තුලින් අපේ ආර්ථික ඉතාම ශක්තිමත් වුණා ලංකාවින්න ඉහළ ව්‍යාපාරිකයෙක් බවට එන්න පුළුවන් වුණා කෘෂිකර්මයෙන්. හැබැයි කෘෂිකර්මයට යොමු වුණේ මම මට වෙන දෙයක් කරන් ප්‍රාග්ධනයේ තියුන්නේ නැහැ. රුපියල් 5000ක්වත් තුනේ මට මතකයි පිට අවුරුදු 25 30කට විතර ඉස්සෙල්ලා මම බැංකුවකට ගිහිල්ලා 27කට මට අවුරුදු 16 දී විතර 26කට විතර ඉස්සෙල්ලා මම ගිහිල්ලා බැංකුවකින් රුපියල් 25000ක් කිල්ලුවාම දුන්නේ නැහැ. බැංකුව 3-4කට ගිහිල්ලා අඬලා වගේ ආවා. අද කෝටි 500ක් කිල්ලුවොත් අද සතියක් වගේ ඇතුළත ඕන බැංකුවකින් ගන්න පුළුවනි. ඉතින් ඒක තමයි අද ඉන්නේ එතෙන්ට ආවේ ගොවිදැනත් එක්ක කයිකොට අපිට ප්‍රාග්ධනය කවුරුවත් දුන්නේ නැහැ උදව් කරේ නැහැ. ඉතින් නමුත් අපට ඒ කාලේ හැටියට අපි අතෑරියේ නැහැ. අපි කණුගී ඩං අරගත්ත පර්චේස් 50 100ක් කරාගේ කුඹුරු වල වේලි කුඹුරු වල කලිවිතවල ඉල්ලගෙන වගා කරා. මම මේ ටික කියන්නේ ඔබට ඔය කාටවත් ප්‍රශ්නයක් නෙමෙයි මට ඉඩමක් නැහැ කියන එක. කාටවත් ප්‍රශ්නයක් නෙමෙයි මට ප්‍රාග්ධනය නැහැ කියන එක. මුකු වෙන මිටි පහ කඩේකින් අරගෙන කාගේ හරි ඉඩමකින් සතිය මාසකට දෙකකට ඉල්ලගෙන
වගා කරොත් දවස් 21කදී කාබනික පෝර දැම්මොත් දවස් 28ක් යන රසායනික පෝර දාලා වගා කරොත් දවස් 21කදී අපිට මුකුණ වෙන්න අස්සන නේද තැහි වර්ග අඩියකදී මුකුණ වෙන්න මිටියක් අපිට හැකි රුපියල් 30කට ඕන වෙලාවක වෙලඳ පොලට දෙත හැකි 40යි 50යි කඩේ වෙලඳ මාකට් එක ඒ කියන්නේ දියුණු වෙන්න අවශ්‍ය මිනිස්සුන්ට විශ හොඳම දෙයක් ඒ කියන්නේ මේ රටට අවශ්‍ය කාලීන අවශ්‍යතාවයක් මම නම් නිතරම දකින්නේ තරුණයෝ ඇයි රුපියල් 40000කට 50000කට මන් දාන මාත් එක්ක උපාධියකට පෝණ තරම් අය ඉන්නු අද මරුටිකාරිකයි යන්තම් ගයක් දොරක් හදාගෙන බොහොම අමාරුවෙන් ජීවත් වෙනවා හැබැයි ඉතින් අපි කලා උපාධියක් කරේ නමුත් අපි එතන හිටියේ නෑ අපි ඒකෙන් ගොඩ එන්න උත්සාහ කරා ගොඩ එන්න උත්සාහ කරගෙන කොහොමද මේකෙන් දියුණු වෙන්නේ මොකද්ද දියුණු වෙන්න තියෙන මාර්ගය කියලා අපි හෙව්වා හොයලා ඉතින් අපි තෝරගත්ත කාලීන අවශ්‍යතාවය මයියොක් අක්කරයක් දාන ලක්ෂ කීයක ආදායමක් තියෙද කියලා නිවැරදි ක්‍රමයකට ගහලා වගා කරන්න ඉන්නල වගා කරන්න ඒත් අපිට හොඳ සුද්ධ ආදායමක් තියෙනවා ඒකේ පිළිවෙලට තාක්ෂණයත් එක්ක වගා කරන්න ඕනේ ඇත්තටම මෙතන මේ ටිකේදී මම ඉතාලම කෙටියෙන් කියන්නම් මේ සෝජාන් වගා ක්‍රමයේදී තියෙන ඉතාම වැදගත් දෙයක් අපිට ඕනෑම වගාවකදී ප්‍රධානම 100ට 100ක්ම 95ක්ම අවශ්‍ය හිරුවෙලිය ඒකට හිරුවෙලිය හොඳට ලැබෙන්න ඕනේ අපට දැන් හිරුවෙලිය තියෙන තියෙන තමයි ඕනම දෙයක් අස්සන්න වැඩි ඉස්සර රජවරු අනුරාධපුර පොළොන්නරු වගා කරන්න තෝරගත්තේ හොඳට හිරුවෙලිය ලැබෙනවා දැන් අපටත් මේක මහා කුඹුරු යායක් අක්කර 40000 50000ක පුරන් වෙච්ච අවුරුදු 50කට පුරන් වෙච්ච කුඹුරු යායක් මේක ඒතකොට මේ කුඹුරු යායේ මැද අපට හොඳට හිරුවෙලිය ලැබෙනවා කොහෙන්වත් බාධකයක් නැහැ ඒ වගේම අපි බලන්න මේ වගේ පුංචි බිමකින් අපි කොච්චර ප්‍රයෝජනයක් ගන්නවද කියලා මේ කතුරුමුරුංග ගහක් වවලා තියෙනවා මේ කතුරුමුරුංග ගහ මේ වම්බොටු ගහේ කාලය වරන් වෙනකොට අවසන් වෙනකොටම මේ කතුරුමුරුංග ගහේ අස්සන්න අපිට දෙනවා මෙයාලා කංකුම් කංකුම් වගාවෙන් දැනට අපි දෙපාරක් අස්සන්න ආරම්භ දෙනවා තුන්වෙනි හතරවෙනි සැරේ ගන්නකොට වම්බොටු අස්සන්න අපිට මෙයා දෙන්න පටන් ගන්නවා ඊට පස්සේ මෑ කරා රණිල ශාකයා මේකත් රණිල ශාකයා මේ පැත්තේ වැටකොළු වගාව මෙයාලා වතුරට තමයි වගා කරලා තියෙන්නේ එතකොට අපිට හිරුවෙලියේත් හොඳ හැටිම ලැබෙනවා මෙතන මේ කට්ටිය ගැස්සන් ඉවර වේගෙන එනකොට ගස් ලැබුවක් සැන්න දෙන්න පටන් ගන්නවා ගස් ලැබුව වලින් හැමතැනම අපි ගස් ලැබු දාලා තිනවා අඩි 20න් 20 වගේ තවත් භෝග වගා කරන්න පුළුවන් වෙන්න මේ වගේ මේ ඉතාම පුංචි බිමක විතරක් අපි භෝග වර්ග 6ක් ආර්ථික භෝග වශයෙන් ඒ කියන්නේ අපේ මෙතන තියෙන විශේෂත්වය තමයි අපි එකක් වැය කරොත් ඒට 6ක් 7ක ආදායමක් ගන්නවම තමයි අපි මේක ඇත්තටම ව්‍යාපාරයක් නේ කරන්නේ මෙතන ලක්ෂ ගාණක් මිලියනකට වැඩි වියදම් කරලා ඒ මුදල අපිට ලගවා ගන්න තමයි අපි මේ භෝග වගාවක් පටන් ගෙන තියෙන්නේ මේ වෙනකොට ඇත්තටම අපි වගාව පටන් ගත්තේ ඔක්තෝබර් මාසේ 18 18 තමයි අපි සීට් ඇට වර්ග පළවෙනිට හිටින්නේ එදා ඉඳලා මාස එකමාරක් යනකොට අපිට වැය වෙච්ච මුළු මුදල අපි අරගෙන ඉවරයි ඊට හේතුව කියනවා නම් අපිට ප්‍රධානම 185ක් අපිට දසලක්ෂ 22000ක් විතර වැයදන් වුණා අපිට කෝටු වලටයි ශ්‍රමයටයි වැය වුණේ ශ්‍රමයටයි කෝටු වලටයි අපිට වැය වුණා සාමාන්‍යයෙන් ආදා අපේ වැය කරපු මුදලෙන් පහෙන් හතරක් විතර ඒ කියන්නේ ලක්ෂ 8කට වැඩි ප්‍රමාණය 8හමාරක් විතර අපි වැය කරලා තියෙන්නේ මේ ශ්‍රමයටයි කෝටු වලටයි අපිට ගියේ කාබනික පොහොර වලට එලෝල් වැට වලට ඉතාම පොඩි ගාණක් ඒ කියන්නේ පහෙන් එකකටත් අඩු ප්‍රමාණයක් ඒකට තමන් ශ්‍රමය දරනවා නම් තමන් කරගන්නවා නම් අපිට සාමාන්‍ය ලක්ෂ 10ක් වැය කරන ගොවිපලකට අපිට වැය වෙන්නේ සාමාන්‍ය ලක්ෂ 1හමාරක් විතර ප්‍රමාණයක් ලක්ෂ 1හමාරක් යම් කෙනෙකුට වැය කළා තමන්ගේ ශ්‍රමයෙන් මේක කරන්න පුළුවන් නම් මාස 3-4ක් යනකොට 1හමාරට 20කට වැඩි ආදායමක් ගන්න පුළුවන් ලක්ෂ සාමාන්‍යයෙන් අපි ලක්ෂ 10හමාරක් විතර වැය කළා දිනෝ අපි බලාපොරොත්තු වෙනවා මිලියන 4කට වැඩි ආදායමක් දැනටම ඉතින් අපි එක දවසට පිපිඤ්ඤ කිලෝ 1800 2000ට ආසන්න කඩලා තිනවා වැටකොළු කිලෝ 1300 ගණන් කඩලා තිනවා ඉතින් අද පතෝල දකින්න ඇති දැන් හැදීගෙන නැහැ ටික කරවිල දකින්න ඇති ඉතින් අපි වෙලඳ පොළ හොඳ කාලේ අල්ලලා අතරමැදියෙක් නැතුව අපිට කෙලින් මෙතන සියලුම භෝග අපේ මේ තියෙන තරමක් මෙතනම විකුණන්න පුළුවන් අපි කාබනිකව තනිකර කරන්නේ ඉතින් ඒකට මිනිස්සුන්ගේ ඉල්ලුම තියෙනවා අපි හුඟක් වෙලඳ පොලේ මිලට වඩා කීපයක් සාමාන්‍යයෙන් කිලෝ එකක් රුපියල් 25ක 30ක වැටකොළු කිලෝ එකක් රුපියල් 50කට අඩු මුදලකට දෙනේ ඉතින් අපිට හොඳ ප්‍රොෆිට් එකක් තියෙනවා ඉතින් ඒක නිසා තමයි අපිට හොඳ වෙළඳ පොලක් හදාගෙන තියෙනවා මෙතනම අපිට හොඳ අස්සන්නක් තියෙන මේ හැමදේම වගාවකදී වැදගත්ම සාධක ඒව ක්‍රමානුකූල අවබෝධකින් කර ඕනම කෙනෙකුට මම හිතන්නේ මේ රටේ දියුණු වෙන්න තියෙන ඉතාම සරලම ලේසිම අඩුම ප්‍රාග්ධනයකින් මුදම ඉහළම ව්‍යාපාරිකයෙක් වෙන සල්ලිකාරයෙක් වෙන තියෙන පහසුම මාර්ගයක් තමයි මේ අපි කවුරුත් අමතක කරපු මෙන්න මේ ටික මතක තියාගන්න. අපි ඉරහඳත් එක්ක ගනුදෙනු කළා අක්කර ලක්ෂ ගණන් කුඹුරු කරපු මිනිස්සු. හැබැයි ඌරෝ හිටියේ නැහැ, අලි හිටියේ නැහැ, බෙඩි තිබුවේ නැහැ, හක්කපටස් දෙවුනේ නැහැ. අපි මේ දේවල් නැතුව කොහොමද එනම් වැව්වේ? ඒ දානමසේ 34 ලංකාවට රසායනික බෙහෙත් පොර ගේන්න පටන් ගත්තේ. එන ඊට ඉස්සෙල්ලා මෙච්චර පිට රටවල් වලට අපි කන්න දීපු జాතිය ඉන්දියාවට කන්න දුන්න අපි.
එහෙනම් කොහොමද අපි ඉන්දියාවට සහල් දුන්නේ අපේ තාක්ෂණයත් තිබුණා මොකද්ද මේ අපේ තාක්ෂණේ ඉරහඳත් එක ගනුදෙනු කරේ ඉරේ තියෙන වෙලාවල් මේ කාලට ඔන්න ඉර අඩුවෙන්ම දවල් කාලයේ තියෙන කාලේ එතකොට මේ කාලට මොනවද අපි හිටවන්නේ ඒකට මේ කාලට මොනවද කාලේ කාට ඉරේ තියෙන කලය එක ඒවත් එක්ක වෙලාවල් මිනිස්සුන්ට තිබුණා කර්ණ තితి ගිලදුනා අපි මේ හැම භෝගයක්ම සිංහකරණයට වැව්වේ සිංහකරණයට වගා කරනකොට ඔබට දකින්න ඇති මෙතන හිටියා 200ක් 300කට කිස්ට් වෙන්න මොනරු ඉන්නෝ එක මොනරෙකුගේ හානියක් මේ ගොයිකල හැමතැනම ඔබ ඇවිද්ද දැකින් දැක්කද ඒකට ගිරව් ලක්ෂ ගාණක් ඉන්න මම පෙන්වුවා උදේ ගිරව් කොච්චර උඩින් යනවද කියලා එක ගිරවෙක් මෑ කරලකට හානි කළා නෑ ඒක වඳුරෝ ඉන්න වටේම ඉත්තෑවෝ ඉන්න එකම සතෙක්වත් ගොඩ පැත්තෙන් අපේ හානි කරේ නෑ එහෙනම් ඒකට හේතුව මොකද්ද අපි වගා කරලා තියෙන්නේ ඉරහඳත් එක්ක ඉස්සර මිනිස්සු වගා කරේ අලි ඉන්න ඌරෝ ඉන්න මීයම ඉත්තෑවෝ ඉන්න තැන්වල ඒ වේ වගා කරේ වෙලාවල් බල්ලා කර්ණ බල්ලා තිත්ති බල්ලා මෙන්න මේ කර්ණ තිති වලට වගා කරනකොට කවදාවත් සතුන්ගේ හානි එන්නේ නැහැ. එතකොට වස විස ගහන්න ඕනේ නැහැ. පමණක් වෙලාවට පණු හානි එනවා. ඒවටත් අපි සතුන් ගිර මයිනෝ ඇවිල්ලා වෙනත් කුරුල්ලෝ ඇවිල්ලා රසායනික බෙහෙත් ගහන්න නැති වෙනකොට මේ හැම සතාම එනවා. මේ මෙසෙනෝ අපට හිතකර හැම සතාම ඇවිල්ලා මේ සතු අයින් කරනවා. අපි දකින ප්‍රධාන දේවල් ටික අයින් කරන වගේම මයිනෝ 100ක් 200ක් ආවට පස්සේ උගාක් ඒ වෙයි තියෙන පණුව ටික යාලා කාලා යනවා. ඒකට හේතුව හැබැයි අපේ සම්පූර්ණම වස විසෙන් තොර වෙන්න ඕනේ. වසවිස මිනිස්සුන්ට හුරුක දැන් ඔබ දන්නෝ අපි කිරිපිටි බොන්න කැමති කිරිපොටි බොන්න කැමති ඇයි කිරිපිටි මේ තමයි සමාජයේ හුඟක් වෙළඳ පොලේ වෙළඳ නාඹුලින් යන්නේ අපි අපේ එලකිරි කොච්චර ගුණයිද එලකිරි කොයි තරම් ගුණ වුණත් මිනිස්සු කී දෙනෙක් එලකිරි බොන්න හුරු වෙලා තියෙනවද ඉතින් අන්න ඒ වගේ මේ අපේ දේ අපේ සංස්කෘතියට අනුව කරොත් මං හිතන්නේ මේ රටම සම්පෝෂිත කරන්න අවුරුද්දක් එකමාරක් වගේ තමයි යන්නේ අපි ඇත්තටම දැන් එළවලු පළවෙනියට මේ කඩාගෙනනවා තාම කඩමින් පවතිනවා බෝට්ටු වල මේ වගාවේ විශේෂත්වය දැන් අපි කඩන්න ඉස්සෙල්ලා මේ මෙතන බොහෝ දෙනෙක් මේ පොලිමේ එනවා තාතිකක් කියලා යනකොට මෙතන ඇත්තටම ගාප් සෙනගක් ඉන්නවා ඒකට ප්‍රධානම හේතුව තමයි අපි 100ට 100ක් ඕගනික් තමයි කරන්නේ ඔබතුමාට දකින්න නැති දැන් අපි මේ මැදින් යනකොට එක ගෙඩියකටවත් සතු හානි කළා නැහැ මේ ගොඩ තියෙන ගෙඩි වලට සතු හානි කළා තියෙනවා ඒකට හේතුව තමයි මේ ඉල්මැස්සයි කියන සතාගේ හානිය 100ට 100ම වතුරේ වවන කොට එන්නේ නැහැ. ඒට හේතුව තමයි ඉල්මැස්සගේ ජීවන චක්‍රයේ එක අවස්ථාවක් තියෙන්නේ පොළවේ. ඒකොට මේ වතුරේ උඩ හැදුනහම පොළවේ නැහැ ඒකේ කෝෂ අවස්ථාව. ඒ කියන්නේ කීටයෝ ගෙඩිය වලට ගැහුවාම විතර දැම්මහම ඒක කීටයෝ හැදෙන ගෙඩියේ ඊට පස්සේ පොළවේ තමයි කෝෂ අවස්ථාව. මේ පොළවේ කෝෂ අවස්ථාවට සුදුසු නැති හින්දා එයා බෝ කිරීමට සුදුසු පරිසරයක් නැති හින්දා එයා හානි කරන්නේ නැහැ කිසිම ගෙඩියකට. හැබැයි ගොඩට ගොඩ එක තැනක හරි පස් වලට කිට්ටුව දිනන නම් එතෙන්ට හානි කරනවා. ඒක නිසා අපට 185ක් වගාවේ හානි කරන මේ ඉල්මැස්සයි හානිය ඇත්තෙම නැහැ. මේ මාස වලට හුඟක් වැඩි නමුත් අපට ඇත්තෙම නැහැ. ඉතින් ඒක නිසා අපි කිසිම කිමිකල් එකක් ගහන්න නැතුව වස විස නැතුව මේ ඕන එකක් අපට අමුවෙන් කන්න හැක් මට්ටමට තියෙන්නේ. ඒ කියන්නේ ඒක නිසා මිනිස්සුන්ගේ ඉල්ලුම වැඩි. අපි පවතින වෙළඳ පොලේ තොග මිලට තමයි මෙතන දෙන්නේ. ඒ කියන්නේ මිනිස්සුන්ට පිපිඤ්ඤා කිලෝ එක දඹුල්ලේ රුපියල් 120 වෙනකොට අපි මෙතන 100ට විකුණනේ. හරවිල කිලෝ එක 300 වෙනකොට අපි 200ට විකුණනා. 400 වෙනකොට අපි මෙතන 250ට දුන්නේ. ඒකට මේක ඇත්තරම රජයේ වැඩසටහනක්. මේ මෙතන හදලා දීලා වැවිලි කර්මාන්ත අමාත්‍යක රමේෂ් පතිරණ මැතිතුමා තමයි මේ යෝජනාව කරේ. මෙතන දෙන්න අපි එළවලු වැඩි මිලට කන්නේ මිනිස්සුන්ට වසවිස දෙන්නේ. මේක නැති කරන්න ඕනේ කියලා එතුමාගේ දැඩි අවශ්‍යතාවයක් තුනා. මං කෝන්නම් මම වවල පෙන්නන්නම් මේ වගේ තැනක කියලා. එතුමා මට කිව්වා පුළුවන්ද කියලා මං කිව්වා ඔව් මං වවනවා කියලා ඊට පස්සේ එතුමා කිව්වා එහෙනම් ඔයා දක්ෂයෙක් කියලා කියනවා කියලා ඇත්තටම අපි වවල පෙන්නුවා එතුමාට හරිම සතුටු එතුමා කෑ ගැහුවට ලෝකෙට කිව්වේ නැතුණාට එතුමාගේ යටහි දමන් හිතන්නේ මට වඩා මේ ගොවිපලට එතුමා එනවා ඊයේ දවසේ තවත් දෙපාරක්ද කොහෙද එතුණ පෙරේදාවා ඒ කියන්නේ මේ හැම වෙලාවෙම කියන්නේ මිනිස්සුන්ට අඩුවෙන් දෙන්න ඒ වගේම ඉතින් අපි හොඳ ලාභයක් තියාගෙන විශාල ලාභයක් තියාගෙන අපි තාම අඩුවේ අතරමැදියෙක් නැතුව මිනිස්සුන්ට මේ එළවලු ටික දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ එතුමාගේ සංකල්පයක් මත තමයි අපි ක්‍රියාත්මක කරේ මම කොළඹ දැන් ජීවත් වෙන්නේ එහේ ඉඳලා ඇවිල්ලා මේ වගා කරන්න උදව් කළා ඒකත් මම නිතරම නැහැ ඉතින් මගේ සහෝදරයා ඉන්නෝ පීජ් ජයන්ත මහතා විජිත පුත්සිටියා ඉතින් එතුමා තමයි උදේ හවස මිනිස්සු එක්කන් ඇවිල්ලා මේක කරගෙන ගියේ මගේ දැනුමෙන් ඉතින් අපි ඒ දෙන්න තුන් දෙනා එකතු වෙලා හොඳ දෙයක් සමාජයට දුන්නා ඒ තුලින් අපි විශාල ලාභයක් ගත්තා රටට පෙන්නුවා මෙච්චර ලාභයක් කියලා දැන් බලන්න ඔබතුමා දැනටම ඉන්න පොලිම ඉතින් ඒ වගේ විශාල මිනිස්සුන්ගේ ඉල්ලුමක් තියෙනවා අපිට ලාභයක් තියෙනවා මේක මං හිතන්නේ මුළු රටේ ඕනම කෙනෙකුට කරන්න පුළුවන් දියුණු වෙන්න නම් තරුණයෙකුට කොහේ හරි කුඹුරක් ඉල්ලන රජයෙන් ගෝජන සේවා දෙපාර්තමේන්තුවෙන් ඉල්ලන්න
ඉදිරියේදී ලංකාවට ගෙන හැම දෙයක්ම නවත්තනවා අනිවාර්යෙන් මිරිස් දැන් කහ කිලෝ එක 5000 ගන්නුනේ රටෙන් ගෙන්නන එක සම්පූර්ණ නවත්තලා අපිට මේ මහ පොළොවේ ඕන තරම් කහ වවන්න පුළුවන් ඉගුරු වවන්න පුළුවන් බුලත් වවන්න පුළුවන් සල්ලි උල්පත් ඒවා හරි විදියට අපි කොරියාවට යන්න ඉතාලියට යන්න දඟලනවා ඒ වගේ 10 ගුණයකට වඩා හම්බ කරත හැකි ලංකාවේ ඒ පැය ගන්න ඒ විදියට වැඩ කළොත් ඒක නිසා තරුණයන්ට මම මේ රටේ බලාගෙන ඉන්න හැම කෙනාටම ආයතන කරන මේ රට නිෂ්පාදනාතකින් දායක කරන්න අපි රට කවුරුවත් කරනකම් බලන් ඉන්න එපා අපි දියුණු වෙමු රටත් නිෂ්පාදනය කරගෙන ඉමු වස විස නැති ආහාර ටිකක් අපේ සමාජයට දෙමු අපේ රටට දෙමු ඒකෝට අපි ලොකු සමාජ මෙහෙවරක් කරා ඒ වගේම අපි ආර්ථිකයටත් ලොකු මෙහෙවරක් කරගත්තයි කියලා මම විශ්වාස කරනවා පතෝල කරල් වල අපි කොහෙවත්ම ඇත්තම ගල්ෙල්ලල නැහනේ මේ කරල් වලට ගල්ෙල්ල ගන්න අවශ්‍ය නැහැ පතෝල කරල ඇතුලේ තියෙන කරල් එළියට අරගෙන දැම්මට පස්සේ යාළම හැදෙනවා ඔව් කෙලින් ඒකට පොලිතින් දාන්න ඕනේ ලොකු වියදමක් අද මේ ශ්‍රමයට තමයි ලොකුම වියදමක් යන්නේ අපිට රුපියල් 2000ක් වගේ අපි කර්මී කොට ගෙවන දවසට එතකොට ඉතින් ඒක ඉතුරුයි අපිට මේ පතෝල ටිකට හානි වෙන්න ඒක අපි පුළුවන් තරම් ශ්‍රමයෙන් තමයි ඉතුරු කරගන්න ඕනේ ශ්‍රමයට තමයි ලොකුම වියදමක් යන්නේ අපිට ඒකට අපිට පුළුවනි දැන් අපේ අයලොලු තා පොඩි වෙන්නේ නැහැ තැලෙන්නේ නැහැ ගොඩවල් ගැහෙන්නේ නැහැ ඉතින් ඒක නිසා මේ හැම දෙෙම වාසියක් කරගෙන තියෙනවා ඉතින් මම කියන්නේ මේ රටේ මේ වගේ දේ වගාවල් අක්කර ලක්ෂ ගානක් මෙච්චර තියදී අපි පිට රටවල් වලින් ආහාර පාන ගේන්න ඕනේ නැහැ හැම දෙෙම ක්‍රමයක කෙටි කාලයකදී අපේ රට ස්වයං පෝෂිතය කරගන්න පුළුවන් මෙතනයි ලෝලු වර්ග 17ක් වගා කරලා තිනවා අපි ප්‍රධානතම වැල් වර්ග ටික වතුරට යවලා තිනවා අම්බොටු තිනවා බණ්ඩක්ක තිනවා මාළු මිරිස් තිනු බැටළු මිරිස් තිනු ගෝවා තිනු ටක්කාලි තිනු නිවිති තිනු තම්පල තිනු මුකුණුවැන්න තිනු වැටකොළු පතෝල කරවිල පිපිඤ්ඤා දියක කිරි අප ලැබු මේ හැම භෝගයක්ම අපි වගා කරලා තියෙන ඇත්තටම මේ ගස් ලැබු කෙසෙල් මාළු මීමැස්සෝ හැම දෙයකින්ම අපට ආදායම පොඩි හරියනවා ඒකට මේ ඔක්කොම එකතු වෙනකොට විශාල ආදායමක් ඉතින් ඒක නිසා අපි තියෙන උපරිම බිමේ උපරිම ප්‍රයෝජන කොහොමද නෙලන්න යන ප්‍රමාණය එකයි කොහොමත් වියදම යන ප්‍රමාණය එකයි හැබැයි අපිට ඒ වෙයින් අමතරව අපිට විශාල තව ආදායමක් අපි ගන්න ස්වමය එකයි යන්නේ ඒ තමයි ඕනම කෙනෙකුගේ ජයග්‍රහණයක ලක්ෂණයක් ඕනම කෙනෙකුට දිනු වෙන්න ඕන නම් වැටකොළු විතරක් වගාවක් දාලා එහෙම බෑ ඒකත් එක තා මොනවා හරි වගාවක් කරන්න ඕනේ පතෝම අපි දැම්මොත් මේ බණ්ඩක්ක බණ්ඩක්කත් එක යටරෝපණය පිපිඤ්ඤ දාන්න පුළුවන් ඒ වගේ තවත් අපේ උපරිම ඒකට හානි නොවෙන උපරිම භෝගයක් ටිකක් දැම්මොත් තමයි අපට අපේ ආර්ථිකය වැඩි වෙන්නේ ඒකට තමයි අපිට ඉක්මනට දිනු වෙන්න පුළුවන් වෙන්නේ මම හිතන්නේ ඒක හැම කෙනෙකුටම මේක දැක්කොත් උදාහරණයක් කරගන්න පුළුවනි අපි ඕන කෙනෙකුට කැමැති උදව් කරන වගා කරන මේ රටේ මහා පරිමාණෙන් වගා කරන කෙනෙක් ඉන්නවනම් ඒ ඕනෑම කෙනෙකුට අපි නොමිලේ උපදෙස් දෙනවා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් වගේම අපටත් පෞද්ගලිකවම අපිට පුළුවන් උපරිම උපදෙස් දෙනවා වැවිලි කර්මාන්ත අමාත්‍යංශයට කතා කරන්න වැවිලි කර්මාන්ත අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතරණ මැතිතුමා මං හිතන්නේ හරිම කැමති මේකට ලංකාවේ ඕනම කෙනෙකුට ඕනම තැනක වගා කරනවා නම් එතුමාගේ අමාත්‍යංශයේ වැවිලි කර්මාන්ත උනත් කෘෂිකර්ම ක්ෂේත්‍රයටත් එතුමා සෑහෙන්න සේවයක් කරනවා හුඟක් මිනිස්සු මං දැක්කා වෛද්‍යවරේ ගැලපෙනවද මේ වගාවන්ට කියලා වැවිලි කර්මාන්ත මේ රටේ බුද්ධිමත් මුගත්ම මිනිස්සු තමයි යෝන කර්මාන්ත වැවිලි කර්මාන්ත කෘෂිකර්ම මේවනේ ඩෙවලොප් කරන්න ඕනේ මේ රටේ ප්‍රධාන ආදායම් මාර්ගය ඒවට සුදුසුමයි තමයි මං හිතන්නේ පත් වෙලා තියෙන ඉතින් එතුමා ඒ වගේ අයට දැනුවත් කළේ යමත්‍යංශයට කතා කරොත් මේ ගැන දැනුම තව විශාල වශයෙන් ඔයාලට ගන්න පුළුවන්. අපි මේ ගෝයිපලේ වැදගත්ම ස්ථානයක තමයි ඉන්නේ. ඒ කියන්නේ අපේ මීමෙහි ජනපදයක් හදන තැනක. ඇත්තට මෙතන පුංචි අඩුපාඩුවක් තියෙනවා. ඒකත් ඉස්සෙල්ලාම කියන්න ඕනේ මෙතන තව හෙවණ තියෙන්න ඕනේ. අපි ඒ හෙවණ තියෙන එක දයින් කරලා ඔබතුමාලට පෙන්වන්න ඕන නිසා මෙතෙන්දී මේ මැස්සු ප්‍රමාණය ඇතුල් වෙන ප්‍රමාණය ඔයාලට පේනවා ඇති. මේ කියන්නේ හැම මැස්සෙක්ම හොම් පුරවගෙන ඉන්නේ. මේක මේ මැස්සෝ මේ වෙලාවට මේ අපේ මේ වෙලාවට මල් හැදෙන හැම එකම රොන් ගන්න අරගෙන ඒ රොන් එක රොන් පුරවගෙන තමයි මෙයාලා නිතර මෙන්නේ මේ වෙලාව වෙනකොට ඇත්තටම විශාල ප්‍රමාණයක් එළියට යනවා මෙයාලයි ක්‍රියාශීලී මැස්සෝ ඒ කියන්නේ මෙහෙකාර මැස්සියෝ උපරිමෙන්ම වැඩ කරන කාල පරිච්ඡේදය තමයි මේ වෙලාවේ හවස 4-5යි කියන්නේ කිසිම දවසක මීයක් කඩනකොට අපි මීයේ ඉස්සරහා ඉඳගෙන කඩන්න හොඳ නැහැ මීයට පිටුපාල ඉඳගෙන කඩන්න ඕන මන් දැකලා තියෙන මේ රටේ මිනිස්සු මී වලට දුම් අල්ලනවා වෙන වෙන ක්‍රම උපයෝග කරනවා කවදාවත් මේ පව්කාර හානිය කරන්න එපා කිසිම මැස්සෙක් එකම මැස්සෙක්වත් අනින්නේ නැහැ ඔයාලා හොඳට නාලා කියලා පිරිසිදු වෙලා සෙන් ටිකක් ගහලා පවුඩර් ටිකක් අතේ ගාගෙන ඇවිල්ලා හිමින් මී පෙට්ටියක් ගන්න පෙට්ටියක් අරගෙන අයින් කරලා ටිකෙන් ටික හිමින් අරගෙන පිඹලා මැස්සෝ කඩන්නේ ඒකට එකම මැස්සෙක්වත් අනින්නේ නැහැ මේ වගේ යව්වේ ඉඳලා දාඩිය දාලා ආවොත් ඒ මැස්සෝ ඔයාලට හානි කරනවා මැස්සෙක් මීයක් කඩන්න ඕන හරීම හිමින්
සියුම්ම ඉතාම පිරිසුදුව ඉඳගෙන කිසිම දවසක මැස්සේ කණින් නැහැ. ඒක තමයි එකම සහසහ මන්තරේ. ඉස්සර මිනිස්සු ඒක තමයි කරේ. ඒක නිසා මේ මැස්ස තමයි අපේ වැදගත්ම සාධකය. අපේ හැම අස්සැන්නකටම මෙයාලා උදව් කරා. උදව් කරනවා කියන්නේ මෙයාලා රොන් අරගන්නකොට පරාගණය වෙනවා. පරාගණය වීම තුළින් අපේ අස්සැන්න 120කින් 25කින් 30කින් වැඩි වෙනවා. ඉතින් මං හිතන්නේ ඒක අපට ලොකු සේවයක් වෙනවා. ඒ වගේම අපේ මේ මෙහි අද වෙනකොට මේ පැණි පෙට් බෝතලයක් සාමාන්‍ය රුපියල් 2000ක් 2500ක් විතර වෙනවා. මාස 3කට සැරයක් මේ පෙට්ටියකින් ඇහැකි පැණි බෝතල් 5ක් හෝ 6ක් ගන්න. හරියට අපි මේ පාලනය කරොත් අක්කරයකට පෙට්ටි 4ක් වගේ අපට පාලනය කරගන්න පුළුවනි. අපි මේකේ තව පෙට්ටි 20ක් වුණත් තියන්න පුළුවනි. ඉතින් මෙතන අවුව නැති හේවණ තැනක මේ පාලනය හරියට කරොත් නිකන් ඉඳගෙන මේ රටට වැදගත් දෙයක් කළා අපි. මේ මැස්සොන්ගෙන් අපිට විශාල ආදායමක් ගන්න පුළුවන්. එක පෙට්ටියකින් රුපියල් සාමාන්‍යයෙන් 12000ක් 10000ක මේ පැණි විකුණන්න පුළුවන් අපට මාස 3න් 3. ඒ පාර මේක හරිම ලේසි බෝ කරගන්න. පෙබරවාරි මාසේ මාර්තු මාසේ මෙයාලා පිලා පිට කරනවා. මේක හරිම ලස්සන කතාවක්. අපි සුරතල් මසුන් හදන්නේ. අන්න ඒ වගේ. මෙයාලගේ රැජිනක් ඉන්නෝ. එපා තවක් රැජිනක් හදලා ඉවරලා යත් එක සටන් කරනවා. යා වෙනම පිලාවක් එක ඉලවනවා. මේ කාර මැස්සියෝ වැඩ කරනවා. ආරක්ෂක මැස්සෝ ආරක්ෂා කරනවා මේ ජනපදේ. මෙයාලා හරිම සමගියෙන් වැඩ කරන අපිටත් හරිම අපේ ජීවිතයට පුදුම මිකන් ආදර්ශයක් දෙන සත්ත්ව කොට්ටාසියා. ඉතින් මේක උදේට බලාගෙන මෙයාලා හරිම ලස්සනට මෙතන මේ මීයක් තියෙන තැනට මෙයාලා අටේ ඉලක්කම ගහලා තමයි මෙතෙන්ට පහත් වෙන්නේ. අපි දුර තියෙනවා නම් අපිට පේනවා නම් මී මැස්ස මෙහෙම මෙහෙම යනවා නම් අපි දන්නවා එතන පල්ලෙහා මීයක් තියෙයි කියලා. ඉස්සර අපි කැලේ ගිහිල්ලා අපේ පැරණි මිනිස්සු ඒ විදිහට තමයි මී තියෙන තැන බලාගත්තේ. ඉතින් මේක හරිම ලස්සන වගාවක්, හරිම සාර්ථක වගාවක් මේ රටට. අපි ලක්ෂ කෝටි ගාණක පිටරටින් මී පැණි ගෙන්නානේ. අපිට මං හිතන්නේ ඒ සල්ලි ඉතුරු කරගත්තත් අපේ රටේ තරුණයන්ට කොහේ හරි කුඹුරු වල කොහේ හරි ඉඩම් වල කබර් ඉඩම් වල මී පෙට්ටි ටිකක් තිව්වත් රජයේ රැකියාවක් කරන වගේ 7-8 ගුණයක් මාසෙකට උපයන්න පුළුවනි. Taman හරියට මේ දේ කරොත් දවසකට පැයක් දෙකක් මහන්සි වෙලා. අපි මිරිස් වගාවත් තුලෙන්නේ. අපේ මිරිස් වගාවට තාම මාසෙකමාරයි. මේ සියලුම වගාවට මාසය දවස් 20ක් වගේ වෙන්නේ. එතකොට මේ මිරිස් ගහේ අස්සන්න දෙන්න පටන් ගන්න දැන් තමයි පොඩි පොඩි කරල් හැදීගෙන ඉන්නේ. ටිකක් අපි අස්සන්න ගන්නවා මේ වෙනකොට. අපේ විශේෂත්වය මට හඳුන්වලා දෙන්න ඕන ඔයාලට. මිරිස් ගහක් වගා කරනකොට ප්‍රධානම ලංකාවෙන්නේ කොළකොණ්ඩ වීම. මේ කොළකොණ්ඩ වීමට අපි දේශීය බෙහෙතක් හදලා ගහනවා බ්‍රෝඩෝ මිශ්‍රණය කියලා. අලුහුණුයි ගෙන්ද ගනුයි. ඊට අමතරව බලන් කිසිම රෝගයක් එන්නේ නැහැ. මේ වගේ 10 ගහක් ළඟින් වගා කරගන්න පුළුවන් නම් මේ 10 ගහ ආවට පස්සේ මේකට එන කුමිසත්තු හුඟක් අඩු වෙනවා. අඩු වුණාට පස්සේ මේකට රෝගේ අරගෙන ඉන්නේ නැහැ. ඒක නිසා අපිට හැම වෙලාවකම 10 ගහක් ළඟින් කිට්ටුවෙන් 10 ටිකක් එක වගා කරනොත් මිරිස් වලට එන රෝග විශාල ප්‍රමාණයක් අඩු වෙනවා. මම දන්නවා ගම් වල හුඟක් මිරිස්සු කියන ගොම්බෙල්ලට. ගොම්බෙල්ල කනවට මොනවත් අබ්බෙහෙත් නැහැ. ගොම්බෙල්ලොත් එක කූඩුළු මල් ටිකක් පවන්නේ. එක ගොම්බෙල්ල එකක් එන්නේ නැහැ. ඒ වගේ අපේ දේවල් දසදහස් ගාණක් තියෙනවා. අපි ඒවා අමතක කළා. ඒව නැවත අපි අරගෙන අපේ සංස්කෘතියකට අපේ අපිට තාක්ෂණයේ ඕන තාක්ෂණයේ ප්‍රයෝජනට අරගෙන තාක්ෂණයේ වැදගත් ටික අරගෙන අපේ දේවල් ඊට වඩා වැදගත් දේවල් දෙනවා. අක්කර දසලක්ෂ ගාණක් මේ රටේ අස්සැද්දුවේ අපේ දේවල් ඉගෙනගෙන අපේ දේවල් තුලින්. ඉතින් අන්න ඒ කුසිකර්මයට අපි නැවතෙමු කියලා මම සියලු දෙනාගේ ඉල්ලීමක් කරනවා. ඇත්තටම මේකේ සතුට තියෙන්නේ මුදල් නෙමෙයි. මුදල් වලට අපි හම්බ කරන්නේ මේ දේවල් කරන වගේම මේක භාවනාවක් වගේ. උදේ පාන්දර ඇවිල්ලා ලස්සනට දකිනකොට කුරුල්ලෝ ඇවිල්ලා පණු අහුලනකොට අස්සැන්න පිරිලා තියෙනකොට හිතාගන්න බැරි සතුටක්. මාර තෘප්තිය. ඕනම කෙනෙක් මුදල් හම්බ කරන්නේ හැමදේම කරන්නේ සතුටක් ගන්න. අසීමිත සතුටක් මේක. මේ වගේ gediyak කඩලා මේ gediyen අපි මුදලක් ගන්න වගේම සමාජයට සේවයක් වෙනවා වගේම නිරෝගී ආහාර වේලක් දෙනවා වගේම මං හිතනවා මේකෙන් අපි ලබන තෘප්තිය ඊට වඩා දහස් ගුණයකින් වැඩි. ඕනම කෙනෙක් මුදල් හම්බ කරන්නේ සතුට වෙන්න. ඉතින් මේක අපට උදේට දකින්නකොට තියෙන සතුට නම් අසීමිතයි. ඒක නිසා හැම කෙනෙකුටම මේක සතුටක් කරගන්න ජීවිතේ. ඒක තෘප්තියක් කරගන්න. ඒකට ඔබට අවශ්‍යතාවයක් ඇති කරන්න. ඒකට දන්නේම නැතුව ඔබත් මේ මෙතෙන්ට ගමන් කරා.